අයිබෝවන් අපි හැමදෙනාම ප්‍රිය කරන ආහාරයක් වගේම බිත්තර කියලා කියන්නේ බොහොමයක් පෝෂණ ඌනතාවයන් වලට උත්තර සපයන්න පුළුවන් දෙයක් කියන එක අපි හැමදෙනාම දන්න කාරණයක්. නමුත් වෙළඳපොළට මේක මිලදී ගන්න ගියන් පස්සේ අපිට තියෙන ප්‍රධාන ගැටලුව තමයි අපි මිලදී ගත යුත්තේ දුමුරු පාට බිත්තරද එහෙම නැත්නම් සුදු පාට බිත්තරද කියන එක. මේ දෙකට තියෙන ප්‍රධාන වෙනස්කම් සහ මේ දෙකෙන් තෝරගන්න ඕනේ කුමක්ද කියලා කියන එක ගැන තමයි අපි අද කතා කරන්න ලෑස්ති වෙන්නේ. මේ කාලේ මේ සුදු පැහැයෙන් පිළියෙලවන ආහාර පිළිබඳව අපිට පොඩි මතභේද තියෙන අවස්ථා තියෙනවා. සුදු සීනි, සුදු පිටි. ඒ වගේ මේ සුදු පැහැයේ තියෙන බිත්තර වලට වඩා දුමුරු පැහැයෙන් තියෙන බිත්තර වල පෝෂණ ගුණය ඉහළයි කියලා කියන එක ගැන අප අතර පොඩි පිළිගැනීමක් තියෙනවා. මේක ඇත්තටම මේ බිත්තර පාට දෙකකින් පිළියෙලවෙන්නේ කුමන කාරණේ නිසාද? පෝෂණය සහ නිරෝගීතාවයට වැදගත් වෙන මෙවැනි සාකච්ඡාවට භාජනය කළ යුතු කරුණු ඔබ හමුවට අරගෙන එන FOODbodyMIND අපේ channel එකට ඔබ අලුත් කෙනෙක් නම් අපිට subscribe කරන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝ නරඹන බොහෝ දෙනා අතරින් වැඩි පිරිසක් අපිත් එක්ක subscribe කරලා එකතු වෙන්නේ නැහැ කියලා කියන එක අපිට පෙනී ගිහින් තියෙන කාරණයක්. ඉතින් එහෙම නොවි අපිත් එක්ක ඕගලන් අලුතෙන් එකතු වෙනවා නම් මීටත් වඩා බැරෑරුම් වූ කරුණු සමාජයේ දිගහරින්න සාකච්ඡා කරන්න අපි හොඳ පසුතලයක් සකස් කර දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඒ වගේම අපිට like එකක් දෙන ගමන්ම අපිට comment එකක් දෙන්නත් අමතක කරන්න එපා. අපි මේ comment of the week කියලා කියන පසුබිම යටතේ පසුගිය සතියේ අපේ වීඩියෝ එකට පළ වෙච්ච හොඳම comment එක ඕගලන්ගේ වම් පස්ස තිරේ මේ ඕගලන්ට දැක ගන්න සලස්වනවා. ඒ වගේම ඔහුට ස්තුතිවන්ත වෙන ගමන්ම අද දිනේ වීඩියෝ එකටත් හොඳ comment එකක් අපිට රැගෙන ආවොත් අපි ලබන සතියේ වීඩියෝ එක තුලින් එය ස්තුතිවන්ත වෙන ගමන්ම අනිත් අයට ප්‍රදර්ශනය කරන්නත් ලෑස්ති වෙලා ඉන්න බව සතුටින් මතක් කරන්න කැමැතියි. මේ දෙක අතර තියෙන පෝෂණ ගුණයේ වෙනස ගැන කතා කරන්න කලින් දුමුරු පාට සහ සුදු පාට බිත්තර ඇති උනේ කොහොමද? ප්‍රායෝගිකව අපි දැකලා තියෙන දෙයක් තමයි දුමුරු පැහැයට රතු පැහැයට හුරු පිහාටු දරන ඒ වගේම ඉයර් ලෝබ් එක එහෙම නැත්නම් කම්පෙත්ත තද රතු පැහැයට හුරු කිකිලියන් විසින් අපිට ලබා දෙන්නේ දුමුරු පැහැති කටුවක් සහිත බිත්තර. ඒ වගේම තමයි සුදු පැහැති පිහාටු සහිත ලා රතු පැහැයට එහෙම නැත්නම් සුදු පැහැයට හුරු ඉයර් ලෝබ් එකක් එහෙම නැත්නම් කම්පෙත්තක් සහිත කිකිලියන් විසින් සාමාන්‍යයෙන් අපිට ලබා දෙන්නේ සුදු පැහැති කටුවක් සහිත බිත්තර. තවත් අප අතර තියෙන මතයක් තමයි දුමුරු පැහැයට හුරු බිත්තරවල කටුව ඝනටත් සුදු පැහැයට හුරු බිත්තරවල කටුව තුනියටත් තියෙනවා කියන එක. ඇත්තටම බිත්තරේ කටුව ඝනද තුනීද කියලා කියන එක තීරණය වෙන්නේ ඒක සුදු පාටද එහෙම නැත්නම් දුමුරු පාටද කියන කාරණේ මත නෙමෙයි. තරුණ කිකිලියන් විසින් හෙළන බිත්තර කටුව ඝනටත් කිකිලියන් වයසට යනකොට ඒ බිත්තරවල කටුව ඝනකම අඩු වෙන බවටත් තමයි අපේ ප්‍රායෝගික අත්දැකීම තියෙන්නේ. තවත් ඒ වගේම අපේ අතර තියෙන මතයක් තමයි මේ දුමුරු පැහැති එහෙම නැත්නම් රතු පැහැයට හුරු කටුව සහිත බිත්තර රසයෙන් සුදු පාට බිත්තර රසයෙන් අඩුයි කියලා කියන එක. ඇත්තටම මේක බිත්තරේ රසයේ තීරණය වෙන්නේ කටුවේ පාට මත නෙමෙයි. අපි බිත්තර ගන්නකොට මේ බිත්තර පැක් එකේ එහෙම නැත්නම් පැකට් එකේ සඳහන් වෙන වචන කීපයක් තියෙනවා. ඒ වචන මොනවද කියලා බැලුවොත් එහෙම අපි දැකලා තියෙනවා farm fresh. ඉතින් farm fresh කියලා කියන එක ඇත්තටම එච්චර තේරුමක් නැහැ. ඒ කියන්නේ farm එක fresh ද බිත්තර fresh කියලා කියන එක මේකේ කියවෙන්නේ නැහැ. ඒ වගේම තවත් සමහරක් අයට cage free. ඒ කියන්නේ කූඩු වල දාන්නේ නැහැ කියලා කියන අදහස. ඒතකොට කොයිතරම් ප්‍රමාණයක කූඩුවකද මේගොල්ලන් දාන්නේ නැත්තේ. ඒ වගේම free range. මේ range එක කොච්චර විතර ප්‍රමාණයක. ඒ කියන්නේ කූඩුවෙන් එළියට යවනවද නැත්නම් විශාල ප්‍රමාණයකද මේගොල්ලන් සැරිසරන්නේ කියලා කියන එක මත. ඇත්තටම අපි ආහාරයට ගත යුත්තේ මෙන්න මේ pasture raised කියලා කියන වර්ගයට සකස් කරපු බිත්තර. ඇත්තටම ලංකාවේ නම් පැකට් වල මේක සඳහන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ නිදැල්ලේ සැරිසරන කිකිලියන් විසින් දමන බිත්තර තමයි ඇත්තටම රසයෙන් ඉතාමත් වැඩි. ඔබ දන්න විදිහට අපි කියන්නේ ගම් බිත්තර කියලා. ඒ කියන්නේ ඒ කිකිලි ගමේ තියෙන ඔක්කොම කනවා කියලා කියන එක නෙමෙයි. මොකද මේ කිකිලියන් ආහාරය සඳහා තනකොළ, තෘණ ආහාර, බීජ වර්ග, ඒ වගේම කුඩා කෘමි සතුන් වගේ දේවලුත් ඒගොල්ලන් ආහාරය සඳහා එකතු කර ගන්නවා. ඇත්තටම රසය සහ ගුණය ඉතාමත්ම වැඩි. මෙන්න මේ ෆ්‍රී රේන්ජ් එකේ නැත්තම් අර විශාල ප්‍රදේශයක නිදැල්ලේ සැරිසරමින් ජීවත් වෙන කිකිලියන් නිකුත් කරන බිත්තර තමයි ඉතාමත් ගුණ ඒ වගේම ඉතාමත් රසයෙන් අධික. ඇත්තටම එහෙමනම් ඇයි මේ දුමුරු පාට කටුවක් සහිත බිත්තර වැඩි මිලකටත් සුදු පැහැති කටුවක් සහිත බිත්තර අඩු මිලකටත් වෙළඳපොලේ තියෙන්නේ. මේකට හේතුව ඇත්තටම මේ දෙකේ අඩංගු වෙලා තියෙන පෝෂණ ගුණයේ අන්තර්ගතයේ වෙනසක්ද කියලා කියන එක අපි ඊළඟට සලකලා බලමු. ඇත්තටම මේ සුදු පාට බිත්තර සහ රතු පාට බිත්තර දල වශයෙන් ග්‍රෑම් 58ක විතර වගේ ප්‍රමාණයක් බිත්තරයක තියෙනවා. ඒ වැදින පෝෂණ වෙනස මොනවද කියලා හොයලා බැලුවොත් එහෙම ප්‍රෝටීන ප්‍රමාණය ග්‍රෑම් 6.5 කියලා කියන එක මේ දුමුරු සහ රතු කියලා කියන දෙකේම සමව අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම මේද ප්‍රමාණයත් ග්‍රෑම් 5.8ක් හැටියට සඳහන් වෙනවා.
විටමින් වර්ග විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ අතරින් අපි ගත්තොත් විටමින් D කියලා කියන එක මයික්‍රෝග්‍රෑම් 0.9ක් වගේ ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. ඇත්තටම කියනවා නම් මේ සුදු සහ දුඹුරු කියලා කියන බිත්තර දෙක අතර පෝෂණ ගුණය අතින් කිසිවත්ම වෙනසක් නැහැ. මේ සියල්ල එහෙම නැත්නම් මේ දෙකම එකිනෙකට සමානයි. මොකද එහෙම වෙන්න හේතුව මේ කිකිලියෝ එහෙම නැත්නම් මේ අය අනාගතයේ පැටියෙක් හදන්න බලාපොරොත්තු වෙන තමයි මේ බිත්තරයක් ඇතුලේ පෝෂණය ගබඩා කරන්නේ. ඒ නිසා ඒගොල්ලන් කවුරුත් අනාගතයේ උණතාවයක් ඇති වෙන්න පෝෂණ ද්‍රව්‍ය ගබඩා කරන්නේ නැහැ. බිත්තරේ කටුව සුදු වුණත් එහෙම නැත්නම් රතු වුණත් ඒ ඇතුලේ තියෙන පෝෂණ සංඝටකයන් සියල්ල සමානයි. මේ කරුණ වලට අනුව ඔබට ඊටම පැහැදිලි වෙනවා දුමුරු පාට සහ සුදු පාට කටුවක් තියෙන බිත්තරවල ගුණයේ වෙනසක් නැහැ කියන එක. එහෙමනම් ඇයි අපි වැඩිපුර මිලක් දීලා දුමුරු පාට හුරු බිත්තරයක් මිලදී ගන්නෙ? එහෙම නැත්නම් ඒකට වැඩිපුර මිලක් නියම වෙලා තියන්නේ ඇයි? ඒකට ඒක හේතුවක් තමයි දුමුරු පාට හුරු බිත්තර අපිට ලබා දෙන ටිකක් දේහ ප්‍රමාණයෙන් විශාල කිකිලියන් විසින්. ඔවුන් නඩත්තු කරන්න ඔවුන්ට ලබා දෙන්න ඕන ආහාර ප්‍රමාණය වැඩි. ඉතින් ඒ නිසා වැඩිපුර මිලක් ගෙවලා ඒ දුමුරු පාට හුරු කටුව තියෙන බිත්තර වෙනදබලට නිකුත් කරලා තියෙනවා. ඉතින් එහෙමනම් මොකටද මේක කරලා තියෙන්නේ? ඒකට එක දෙයක් තමයි අපේ ඇස් දෙකට නිතර හුරු එහෙම නැත්නම් පුරුදු ගම් කිකිලියන්ගෙන් ලැබෙන බිත්තරවල හුරු සුදු පැහැයට නෙවෙයි දුමුරු පැහැයට හුරු කටුවක් තියෙන්නේ. ඉතින් ඒ තියෙන ප්‍රමාණය එහෙම තියෙන දර්ශනය වෙළඳ ප්‍රෝඩාවක් හැටියට එහෙම නැත්නම් වෙළඳ ට්‍රික් එකක් හැටියට පාවිච්චි කරලා තමයි මේ දුමුරු පාට බිත්තර කටුව නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම තවත් දැනගන්න ඕන කාරණයක් තමයි මේ බිත්තර තියෙන නිකුත් කරන කවරය තුල නොයෙකුත් ආකාරයේ කරුණු සඳහන් වෙලා තියෙනවා කියලා අපි කලින් කිව්වා. ඒ කියන්නේ මේ ෆාම් ෆ්‍රෙෂ් ඒ වගේම ෆ්‍රී රේන්ජ් කියලා. නමුත් ඇත්තටම ලංකාවේ විවිධ වූ කාණ්ඩ වලට යටත් වෙලා බිත්තර ලබා ගන්න අපිට බෑ. නමුත් අපි සැලකිලිමත් වෙන්න ඕන ඕගනික්ද නොන් ඕගනික්ද කියලා කියන එක පුළුවන් නම් ඒ වගේම සමහර ඒවා සඳහන් වෙලා තියෙනවා ඇන්ටිබයොටික් ෆ්‍රී හෝමෝන් ෆ්‍රී කියලා. නමුත් මේවා නිවැරදිතාවය ගැන සම්මතයක් එහෙම නැත්නම් නියම නිර්ණායකයක් ලංකාව තුල ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ පිළිබඳව බිත්තර හොඳින් සෞඛ්‍ය ආරක්ෂිත වෙන විදිහට ලබාගෙන ඒකේ ගුණ නසන්නේ නැතුව කන්න ඕන කොහොමද කියලා කියන එක බිත්තරයක් ගුණ නොනසා කන්නේ කොහොමද කියන එක ගැන ඉතා හොඳ වීඩියෝ එකක විස්තරයක් අපි මෙන්න මේ උඩ කාඩ් එකේ සඳහන් කරනවා. මේක බලන්න. ඒකේ ගොඩක් විස්තර සහිතව අපි මේ පිළිබඳව සඳහන් කරලා තියෙනවා. ඉතින් එහෙමනම් බිත්තරයක් කියලා කියන පෝෂණ ගුණයේ තියෙන මේ ආහාරය ඔයගලන්ට ලබා ගන්නකොට ඒකේ ගුණ රතුද සුදුද කියලා කියන එක මත තීරණය වෙන්නේ නැහැ. නමුත් ඔයගලන්ට පුළුවන් නම් අර ගම් කිකිලියන්ගෙන් ලබා ගන්න බිත්තරවල ඇත්තට මේකේ තියෙනවා යම්කිසි සුළු ප්‍රමාණයක පෝෂණ ගුණයේ වෙනසක්. ඒක තියෙන්නේ ඔමේගා 3 කියලා කියන සංඝටකය තුළ විතරයි කියලා කියන එක පරීක්ෂණ වලින් තහවුරු කරගෙන තියෙනවා. ඉතින් මේ කරුණුත් සමග ඔබගේ පෝෂණයට මේ බිත්තර ආහාරයට එකතු කරගන්න ඔබගේ ආහාර පුරුද්ද එහෙම නැත්නම් රටාව මත. ඉතින් වෙළඳපොළට ගිහිලා ඊට පස්සේ බිත්තරේ මිල ගැන එච්චර සැලකිලිමත් වෙන්න එපා. දුඹුරු උනත් රතු උනත් අපිට ලබා ගන්න පුළුවන් පෝෂණය එකම ආකාරය කියලා කියන එක ඉතාමත් හොඳින් පැහැදිලි වෙන්න ඇති. එහෙනම් මෙවන් තවත් මතභේදාත්මක තොරතුරු එහෙම නැත්නම් සාකච්ඡාවට භාජනය කළ යුතු තොරතුරුත් සමග අලුත් වීඩියෝකින් ඔබ හමු වෙන තෙක් ස්තුතියි.